ආයුබෝවන් සියලුම දෙනාව අදත් සාදරයෙන් පිළිගන්නවා ප්‍රභාලෝකන ජ්‍යොතිෂයේ YouTube channel එකට. අද අපි ඔබට වාස්තුමය වටිනාකමකින් යුතු ඊ타මාත්ම අත්‍යවශ්‍ය වූ වීඩියෝ එකක් තමයි ඔබට ගෙන එන්නේ. ඔබට දැනටමත් තේරෙනවා ඇති මොකද්ද අද අපි ඔබට ගෙන එන්නේ කියා. විශේෂයෙන් නිවසක තාමත්ම වැදගත් මාංගයක් තමයි නිවසක මුළු තැන්ගය. ඒ වගේම ආහාර පිසීම සිදු කරන්නේ මොන ආකාරයෙන්ද, කුමන දිශාවටද ආහාර පිසිය යුත්තේ, කුස්සිය ස්ථානගත විය යුත්තේ නිවසක මොන ස්ථානයේද කියා දැනුවත් කරන්නයි අද අපි ඔබට මෙම වීඩියෝ ගෙන එන්නේ. විශේෂයෙන් මුළු තැන්ගය අනිවාර්යයෙන්ම නිවසක විශේෂ වූ ස්ථානයක් ගන්නවා වාස්තුමය පැත්තෙන්. ඒ සම්බන්ධයෙන් ඔබ සමහරක් අය දැනුවත් ඇති, සමහරක් අය නොදැනුවත් ඇති. දැනටමත් ඔබ නිවසේ මුළු තැන්ගය වැරදි දිශාවක සහිතව ජීවත් වෙනවා ඇති. නොඑක් ප්‍රශ්න දීර්ඝකාලීනව හඳහන බැලුවත් එම ප්‍රශ්න निराකරණය නොවෙන්නේ නැති. එහෙනම් බලන්න ඔබගේ නිවස තුල ඊසාන දිශාවට, නිරිත දිශාවට කුස්සිය පිහිටා ඇතිද කියා. එය අනිවාර්යයෙන්ම අසුබ පිහිටීමක් වෙනවා වාස්තු විද්‍යානුකූලව. ඊසාන හෝ නිරිත දිශාවට මොනම ආකාරයකින්වත් කුස්සිය තැබීම නුසුදුසු වෙනවා. ඔබ දැන් මේ වෙනකොට බලනවා තියෙනම් මොනවද නිවසක මුළු තැන්ගය ස්ථාපිත විය යුතු සුදුසු දිශාවන් මොනවාද කියා. විශේෂයෙන් ඊසාන හෝ නිරිත දිශාව හැර වයඹ දිශාව, ගිනිකුණ දිශාව, දකුණු දිශාව හා බටහිර දිශාවට තමන්ගේ නිවසේ මුළු තැන්ගේ ස්ථාපිත වී ඇතනම් ඊ타ත්ම සුබ වෙනවා. ඔබේ මුළු තැන්ගේ විශේෂම වාස්තු දෝෂ නොමැති ආකාරයක් පෙන්වුම් කරනවා ඇති. ඔබ මේ වෙනකොටත් එම දිශා හතරට අනුගත වේ නිවසේ මුළු තැන්ගේ ස්ථාපිත වී ඇතනම් බොහෝ සුබ ප්‍රතිඵල ලබා ගන්නවා ඇති. ඒ වගේමයි ආහාර පිසීමේදී මොන දිශාවට වන්නද ආහාර පිසිය යුත්තේ, මොන දිශාව බලාද පිසිය යුත්තේ කියා ඔබ දැනුවත් කරන්නයි මම දැන් මීළඟට සූදානම් වෙන්නේ. මේ බොහෝ දිනක් විමසන ප්‍රශ්නයක් අප කරා එන සේවාදායකින්. ඉතින් ඔවුන්ට බොහෝ කසුකුසුවක් තිබෙනවා මොන දිශාව බලාද ආහාර පිසිය යුත්තේ කියා. විශේෂයෙන් ආහාර පිසීම සඳහා අනිවාර්යයෙන්ම නැගෙනහිර දිශාව බලා ආහාර පිසීමට හැකියාව තිබේ නම් එය සුදුසුම දිශාව බවට පත් වෙනවා. ඒ කියන්නේ නැගෙනහිර දිශාව බලා තමයි ආහාර පිසිය යුත්තේ. ඉතින් ඒ ආකාරයට තමාගේ මුළු තැන්ගේ ලිප නිසි ආකාරයෙන් තබා ගැනීමට හැකියාව ලැබී නම් ඊ타මත්ම සුබ වෙනවා. විශේෂයෙන් එවැනි නිවෙස්වල නැගෙනහිර බලා ආහාර පිසීම සිදු කරන නිවෙස්වල ආහාර පාන බොහෝ රස වෙන ස්වභාවයක් පෙන්වුම් කරනවා. ඉතින් එය වාස්තු විද්‍යානුකූලව බොහෝ සුබ ප්‍රතිඵල උදා වෙන දෙයක්. ඉතින් හුඟක් අය කැමති රසට කෑමු යන්න. සමහරක් අය මෙවැනි විශේෂිත වෙනස්කම් තුලින් ඊ타මත්ම ආහාරවල නැවුම් රසයක් ලබා ගන්න හැකියාව තිබෙනවා. ඉතින් අද ඔබට ඉදිරිපත් කළේ නිවසක විශේෂයෙන්ම වාස්තු සම්බන්ධයෙන් මුළු තැන්ගේ මොන ආකාරයෙන්ද ස්ථාපිත විය යුත්තේ, මොන දිශාවටද සුබ විය යුත්තේ, වගේම ආහාර පිසීම මොන ආකාරයෙන් මොන දිශාවටද ආහාර පිසිය යුත්තේ කියා ඔබව මෙම කෙටි වීඩියෝවෙන් අපි දැනුවත් කරේ. ඉතින් ප්‍රභාලෝකන ජ්‍යොතිෂයේ YouTube channel එක සමග දිගටම රැඳී සිටින්න. ඔබ මෙම වීඩියෝවෙන් යම් දෙයක් ලබා ගත්තා නම් තවත් ඔබ වෙනම කෙනෙකුට මේ
තොරතුරු දැන ගැනීමට මෙම වීඩියෝ ෂෙයා කරන්න. මාගේ YouTube channel එක subscribe කර තබා ගන්න. මෙවැනි වූ හරවත් වීඩියෝවක් සමගින් ඉදිරියටත් රැඳීමේ බලාපොරොත්තුවෙන් ඔබ සැමට තෙරුවන් සරණයි.